ආයුබෝවන් දුවේ පුතේ, Learning Lab YouTube channel එකට ඕගොල්ලන්ව සාදරයෙන් පිළිගන්නවා. හරි. මම මේ වීඩියෝ එක කරන්න අද හේතුව වෙන්නේ අපි දැන් දින දෙකකට විතර කලින් ලංකාවටම ඔන්ලයින් ගණිතය පිළිබඳ විශේෂ වැඩක් වෙනවා කියලා ඔයාලට සමාජ මාධ්‍ය ඔස්සේ අපි ප්‍රචාරණය කරා. ඉතින් අද මේ වීඩියෝ එක කරන්නේ මේ පන්ති පිළිබඳ අද මොකද්ද ඉස්සරහට අපි කොහොමද මේ වැඩේ වෙන්නේ, කොහොමද වැඩේ සිද්ධ කරන්නේ සහ මේ ඔන්ලයින් ලංකාවටම ෆ්‍රී කියන වැඩේ කොහොමද වෙන්නේ කියන එක ගැන ඔයාලට පොඩි අදහසක් දෙන්න. එතකොට දුවේ පුතේ දැන් ඒ ඔක්කොටම කලින් මං ගැන පොඩි මම ඔයාලට දෙන්නම් විස්තරයක්, මම කවුද මොකද්ද කරන්නේ කියන එක. ඉතින් දුවේ පුතේ මගේ නම සමිඳු විමලවීර. මම මේ වෙනකොට පේරාදෙණිය විශ්වවිද්‍යාලයේ ව්‍යාපාර පරිපාලනය පිළිබඳ උපාධියක් හදාරමින් ඉන්නවා. ඉතින් දුවේ පුතේ ඒත් එක්ක අපේ මේ ලංකාවටම ඔන්ලයින් කියන වැඩසටහන කවද්ද පටන් ගන්නෙ, කොහොමද පටන් ගන්නෙ, මොන මොන දවස් වලටද වැටෙන්නේ, මොන වගේ ටයිම් එකකටද ඔයාලට මේවා කරන්නේ කියන පිළිබඳ දැනුවත් කිරීමක් කරන්න තමයි මේ වීඩියෝ එක කරන්න සූදානම් වෙන්නේ. එතකොට ඉස්සරවම ඔයාලට මේ ඕනම දෙයකට දැනගන්න අපේ WhatsApp channel එකට join වෙලා ඉන්න බෑ. එහෙනම් ඒකට ඔයගොල්ලන්ට කරන්න පුළුවන් මම මේ වීඩියෝ එකේ යට ඩිස්ක්‍රිප්ෂන් එකේ දානවා පුතේ Google form එක. අපේ ගොඩක් දෙමව්පියෝ වුණත් දන්නවා Google form එකේ ඒ ලින්ක් එක ක්ලික් කරාට පස්සේ ඔයාලට දෙනවා පොඩි විස්තර ටිකක් දාන්න, නම, පාසල, ඉගෙන ගන්න වසර, ඒ වගේ පොඩි පොඩි විස්තර ටිකක් තියෙනවා. අන්න ඒක පිරෙව්වට පස්සෙත් අපි ඔයාලව අපේ WhatsApp group වලට join කරගන්නවා. එහෙම නැත්නම් ඔයාලට පුළුවන් මේ රූපේ තියෙන විදිහට 078 42 69 784 078 42 69 784 කියන මෙන්න මේ WhatsApp නම්බරයට ඔයගොල්ලෝ ඔයාලගේ නම සහ ඔයාලා ඉගෙන ගන්න වසර ශ්‍රේණිය ඇතුළත් කරලා මැසේජ් එකක් එවන්න. ඊට පස්සේ අපි ඔයාලව මේ ඔන්ලයින් ෆ්‍රී වැඩේට ගෲප් විදිහට ඔයාලව සම්බන්ධ කරගන්නවා ඒ ශ්‍රේණියට අදාළව. එතකොට මේ පන්ති පටන් ගන්නෙ කවද්ද? හරි. පන්ති මම මෙහෙම හිතුවා දැන් මේ වෙනකොට අපේ ගොඩක් පාසල් වල දුවා දරුවන් දෙවෙනි වාර විභාගෙට මුහුණ දෙමින් ඉන්නේ. ඉතින් අන්න ඒ හින්දා මම හිතුවා ඕගොල්ලෝ වෙනුවෙන් ජූලි මාසේ 20, ඒ කියන්නේ ලබන සතියේ සඳුදා ඉඳන් මේ දීලා තියෙන කාලසටහන් සහ මේ වෙලාවල් අනුව ඔයාලට අපේ විශේෂ ප්‍රශ්න පත්‍ර සාකච්ඡා පන්තියක් කරන්න. මේකත් සම්පූර්ණයෙන්ම නොමිලේ ඔයාලට ඒ සතියේ සහ සති ඔව්, ජූලි 20 යන සතියේ සහ ඊට පස්සේ යන සති දෙකේම අපි බලමු ඔයාලට විශේෂ ප්‍රශ්න පත්‍ර සාකච්ඡා කරන පන්තියක් පවත්වනවා. මේක මම පවත්වන්නේ සහ මේ ලංකාවටම ඔන්ලයින් වැඩේ කරන්නේ YouTube live stream එක හරහා. ඒ හරහා සියලු දෙනාට ඕනම කෙනෙක්ට ඒ වෙලාවට ජොයින් වෙලා අපිත් එක්ක වැඩ කටයුතු කිරීම බලා ගන්න පුළුවන්. එතකොට ජූලි 20 එහෙම පටන් ගන්නවා. එතකොට මම පොඩි ඔයාලට පෙන්වන්නම්. 6 වසර සඳහා අපි පටන් ගන්නවා සඳුදා හවස 4:06. 7 ශ්‍රේණිය සඳහා අඟහරුවාදා ඒත් 4:06 හවස. 8 ශ්‍රේණිය බදාදා හවස 4:06. 9 ශ්‍රේණිය ඒත් බදාදා දවසේම 6 ඉඳන් 8 වෙනකන්. 10 ශ්‍රේණිය සිකුරාදා 4 සිට 6 වෙනකන් සවස. 11 ශ්‍රේණිය සිකුරාදා හවස 6 ඉඳන් 8 වෙනකන්. මෙන්න මේ කියන වෙලාවල් වල ඔයාලට මෙන්න මේ ප්‍රශ්න පත්‍ර පන්තිය පවත්වන්න මම සැලසුම් කරලා තියෙනවා. ඒත් එක්කම අපි අගෝස්තු මාසේ 3, ඒ කියන්නේ අගෝස්තු මාසේ කියන්නේ ගොඩක් දෙනාට නිවාඩු කාලේ හම්බ වෙනවා. ඉතින් එහෙම වුණත් අගෝස්තු මාසේ 3 වෙනි දවස, ඒ කියන්නේ තුන්වෙනිදා කියන්නේ සඳුදා, අගෝස්තු මාසේ පටන් ගන්න පළවෙනි සඳුදා ඉඳන්ම අපි ඔයාලට සාමාන්‍ය තියරි පන්ති ඉගැන්වීම් කරන පන්ති ගණිතය මෙන්න මේ කියන වෙලාවල් වලටම දිනවලටම සිදු කරන්න අපි සැලසුම් කරලා තියෙනවා. ඉතින් දුවේ පුතේ ගණිතය කියන විෂය මාත් අත්දැකීමක් තියෙන විදිහට අපේ සමහර බහුතර ළමයින්ට තියෙන්නේ ගණිතය ගැන පොඩි ටිකක් අමනාපකමක්, කැමැත්තක් නෑ, අකමැති. එක එක හේතු තියෙනවා. අපි අහපුවම ගණන් හදාගන්න බෑ. ඒ උගන්වන තියරි අපේ ඔළුවට ගිහිල්ලා නෑ. එතකොට ඒ වගේ සමහර අපි දෙන සූත්‍ර ඒවා මේවා හරියට ඔළුවට ගිහින් නෑ. මේ වගේ ගොඩක් ප්‍රශ්න තියෙනවා. හැබැයි. අපිත් එක්ක සම්බන්ධ වෙන ඔයාලට අපි පොරොන්දු වෙනවා. එතකොට කෙටි ක්‍රම, එතකොට ඉගැන්වීම් ක්‍රම හරියටම ඔළුවට දීලා හැම එක්කෙනාටම සියලුම දරුවන්ට තේරෙන විදිහට සරල විදිහට අපි ගණිතය විෂය කෙනෙක්ට ඉගෙන ගන්න පුළුවන්, ආසාවෙන් ඉගෙන ගන්න පුළුවන් විෂයක් බවට පත් කරන්න අපි පොරොන්දු වෙනවා. එහෙනම් ඔයාලත් මේ ජූලි මාසේ 20 ඉඳන් සහ අගෝස්තු මාසය පුරාවටම මේ කරන ඔන්ලයින් ෆ්‍රී වැඩේට සහභාගී වෙන්න පුළුවන් දරුවන්ට. අර කලින් කිව්වා වගේ ඔයගොල්ලන්ට Google form එකක් ඩිස්ක්‍රිප්ෂන් එක යටින් අපි වීඩියෝ එක යටින් දානවා. ඒක ෆිල් කරලා එන්නත් පුළුවන්, නැත්නම් 078 42 69 784 කියන WhatsApp නම්බරයට ඔයාලට ඔයාලගේ නම සහ ඔයාලා ඉගෙන ගන්න ශ්‍රේණිය ඇතුළත් කරලා WhatsApp message එකක් දැම්මම ඔයාලා ගෲප් වලට සම්බන්ධ කරනවා. ඒකෙන් පස්සේ තමයි ඔයාලගේ මේ පන්ති පවත්වන එකට අවශ්‍ය ඒ YouTube live එකේ link එක පවා ඔයාලට WhatsApp channel වලට එකතු කරනවා. එහෙනම් ඉතින් දුවා දරුවනේ අපි ජූලි මාසේ 20 ඉඳන් එකතු වෙමු. ප්‍රශ්න පත්‍ර පන්තිය පටන් ගන්නවා. සියලු දෙනාටම වාර විභාග වලට වැදගත් වන ප්‍රශ්න කීපයක් එක්ක මේ වෙලාවලටම අපි හම්බ වෙනවා. ඉතින් සහ අගෝස්තු 3 වෙනිදා ඉඳන් අපේ තියරි පාඩම් ටික පටන් ගන්නවා සියලු දෙනාටම. හරි. එහෙනම් සියලුම දුවා දරුවන් අපිත් එක්ක එකතු වෙන්න, ඔයාලා බලන්න, ඇවිල්ලා බලන්න මොකද්ද මෙතන වෙන්නේ කියලා. ඒත් එක්ක ඔයාලට සැටිස් නම්, ඔයාලා මේ වැඩේ කරන තෘප්තිමත් නම්, ඔයාලට අපි ඒවත් තේරෙනවා නම්, අපි කියන ක්‍රම ඒවත් එක්ක ඔයාලගේ ඉගෙනගීම් වැඩ කටයුතු වැඩි දියුණු කරගන්න පුළුවන් නම් එහෙනම් අපිත් එක්කම දිගටම රැඳිලා ඉන්න. එහෙනම් සියලු දෙනාටම ජයෙන් ජය වේවා..